අපි කතා කරේ මොනවාද මේ orders වැටෙන දැන් market එකේ liquidity support and resistance වල orders වැටෙනවා ඊට පස්සේ supply and demands වල orders වැටෙනවා ඊට පස්සේ moving averages දාගෙන trade කරන අයගේ orders මේ market එකේ තියෙනවා ඊට පස්සේ indicators දාගෙන trade කරන අයගේ orders මේකේ තියෙනවා ඊට පස්සේ breakout ලගේ trade උත් මේ market එකේ තියෙනවා ඔහොම මේ මාකට් එකේ ඉතින් එක එක විදියට බල එක විදිය ට්‍රේඩ් මේකේ දානවා. ඒ දාන ට්‍රේඩ්ස් තමයි අපි හඳුර ගන්න ඕන. අන්නේ ට්‍රේඩ් වලට තමයි අපි ලික්විඩිටි කියලා කියන්නේ. එතකොට අපි දන්නවා මොන දෙයක් යනකොට මෙහෙම යනකොට. ඒකයි මම කියන්නේ මාකට් එකේ දිහා බලන විදිය ටිකක් වෙනස් කරගත්තොත් මේක ලොකු ගේමක් ගන්න පුළුවන්. ඒක මහා ලොකු දෙයක් නෙවෙයි. මෙතන අපි දන්නවා මේක ඇවිල්ලා ට්‍රෙන්ඩ් ලයින් ට්‍රේඩර් කෙනෙක්ගේ ඒ කියන්නේ සපෝට් රෙසිස්ටන්ට් ට්‍රේඩ් කරන ට්‍රේඩර් කෙනෙක්ගේ එයාගේ සපෝට් එකක් මේකනේ. එයා මෙහෙ වදින්න බයි කරන්න තමයි බලන්නේ. ඒතකොට මේ ටිකේම බයි සයිඩ් එකට දාපු ඕඩර්ස් තියෙනවා කට්ටිය. ඒ කියන්නේ මෙන්න මේ හරියේ දැන් මෙතන ඕඩර් එක දාපු කෙනාගේ මේ හරිය වගේ සෙල් එක. මෙතන ඕඩර් එක දාපු කෙනාගේ මෙතන වැදුනම දාපු කෙනා මෙන්න මේ හරිය වගේ සෙල් එක. මෙතන වැදුනම දාපු කෙනා මේ හරිය. එතකොට එක ඉම්පල්ස් එකකින් මෙහෙම යටට ගහනව සෙල් එක මෙහෙම දෙකක් එතකොට මොකද්ද වෙන්නේ මේ කට්ටියගෙම SL ටික හන්ට් වෙනවා කට්ටියෙන් බලන් ඉන්න මේක බයි වෙනවා හැබැයි මොකද වෙන්නේ හිතා ගන්නවත් බෑ උනේ මොකද්ද කියලා මේ පල්ලෙහාට සෙල් වෙනවා ඒ සෙල් වෙද්දි මේ ඔක්කොගම SL ටික ගැලවිලා යනවා අන්න ඒකයි අපි තේරුම් ගන්න ඒ කියන්නේ කට්ටියගේ ඕඩර්ස් මාකට් එකේ හැදෙන තැන් තියෙන තැන් ටික තමයි අපි හඳුනා ගන්න ඕනේ ඒක ඊට පස්සේ මේ සපෝට් මෙන්න සපෝට් ලයින් මෙන්න මෙතන මෙහෙමද මේ දෙක අල්ලලා සපෝට් එක බලන්න පව් ඉතින් මේ මෙන්න මෙතන මේ 1යි 2යි ඔන්න තුන්වෙනි එක වදිනකන් ඉන්න සෙල් කරා නිකන් බල්ලට ගණන් ගන්න නැහැ නේ මොකද්ද කරන්නේ කඩාගෙන බයි වෙනවා ඒක කරුණාට පස්සේ රෙසිස්ටන්ට් එකක් කියලා කියනවා ඔන්න මෙතනින් එයාලට බයි එකක් දෙන්න එහෙම හැමදාම රොස්කල තුන් ට්‍රේඩ් කරන්නේ නැහනේ. ඒකෙන් උන්ට chance එකක් දෙනවා මේ මාකට් එක. මෙතනදි මෙන්න බයි කරනවා මාකට්. එතකොට මොකද්ද? මෙන්න මෙතන පට්ට බයස්ලා තෝගයක් ඉන්නවා. මෙන්න මෙතන ලොකු ලික්විඩිටි ටිකක් තියෙනවා මාකට් එකේ. තේරෙනවද ඒක? මම කියන්නේ තේරෙනවද? මේක ඔලුවට දාගන්න මේ සරලම විදිහින් කියන්නේ මෙතන එතකොට සපෝට් එක ගහගෙන ට්‍රේඩ් කරන ට්‍රේඩර්ස්ලාගේ බයි ටිකක් මෙතන තියෙනවා. මෙතන යාලා බයි කරලා තියෙනවා. මෙතන අනාගත හින්දා යාලා මෙතන රෙසිස්ටන්ට් එකේ බයෙන් හරි කමන්නේ බයි කරලා තියෙනවා. බයි වෙලක් තියෙනවා. එතකොට මෙයාලගේ ඕඩර්ස් මෙතන තියෙනවා. ගොඩක් අයගේ ඕඩර්ස් තාම මෙතන තියෙනවා. එතකොට මෙතන ලික්විඩිටි කියන දේ මාකට් එකේ තියෙනවා තාම. අනිවාර්යෙන් මේ කොයි වෙලේ හරි ඇවිල්ලා ගන්න ඕන. හරි. මෙතන ලික්විඩිටි ටිකක් තියෙනවා. ඊට පස්සේ තව ඒ වගේ තමයි 1යි 2යි 3යි බයි වෙනවා. මේ වෙන දැන් කට්ටිය ඕඩර් අයින් කරගෙනත් තියෙනවා. ඒත් අපිට එහෙම කියලා කියන්න බෑ. තාම මෙතන බලාගෙන ඉන්නවා සපෝට් මේ හයි ලෝ දෙක ගහගෙන බලාගෙන ඉන්නවා මෙතෙන්ට ආවම බයි කරා. එතන නම් එලවෙලවම ගහලා තියෙනවා. මෙහෙම එකයි මේ දෙකයි ඔන්න තුන්වෙනි එක දැන් මෙහෙ මාකට් එක මෙහෙ වෙනකොට මෙන්න මෙතෙන්ට ආවට පස්සේ බයි කරන්න බලන්න ගහන බයි එක. කඩාගෙන සෙල් වෙනවා. ඊට පස්සේ ආයෙත් කඩන සෙල් වුණා. ආයෙ මෙතෙන්ට ආවම ඔක රෙසිස්ටන්ට් එකක් වෙනවලුනේ කට්ටිය. මෙන්න මෙතෙන්ට මෙතනින් සෙල් කරනවා. ආයෙ මොකද දෙන ආයෙ කඩාගෙන බයි වෙනවා. YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක බලුවද? සපෝට් and resistance වැඩ කරන්නේ නැත්තේ ඇයි ඔය රිටර්න් රේටින් වැඩ කරන්නේ නැත්තේ ඇයි කියන එක මේ සිංහලෙන් පැහැදිලි කරලා දුන්න ලස්සනට. ඇයි මෙන්න මේ වගේ එයාලා දන්නේ නැහැ ලොජික් එක මාකට් එකේ. මාකට් එකේ ලොජික් එක දන්නද මෙන්න මේ බයිලයක් දැනගෙන ඇවිල්ලා YouTube එකේ මොකක් කරේ කීප මගුලක් දැනගෙන ඇවිල්ලා ගන්න ඊට පස්සේ forex scam forex සූදු ගියේගේ බයිලක ගන්න ඉන්නවා ඒක තමයි වෙන්නේ. ඒකයි forex සංකාය මෙච්චර පච වෙලා තියෙන්නේ. ඒකයි අපි මේ හොඳ දෙයක් කරන්න හදුවා තව ටික දවසක් යද්දි මටත් කේස් අර මේ කේසස් එක ෆයිල් වෙයි අනිවාර්යයෙන්. මොකද මේ මම නිකම්ම නෙමෙයි උගන්වන්නේ කොහොමද ඒකට කට්ටියට බලන් ඉන්න බැරි වෙයි. මොන හරි කතන්දරේ එහෙම આવුත් ඉතින් අවුලක් නැහැ බලමු. දැක්කද මෙතන. එතකොට මේ ලික්විඩිටි එක ගලවලා තියෙනවා. මෙතන මේ සපෝට් ලයින් එක කඩාගෙන ගිහිල්ලා ආයෙ ඊට පස්සේ එල්ලන. ඉතින් මම හූල්ලනවා ඊට පස්සේ. අයියෝ මෙතනින් සෙල් වෙන්නේ නැතුව මෙහෙ ගිහින් මෙහෙ සෙල්ලුනේ. එතකොට මුගේ SL ටික අරගෙන.
ඔන්න ඕක තමයි මාකට් එක කොයි වෙලෙත් කරන්නේ. මාකට් එක කවදාකවත් අපිට ප්‍රොෆිට් කරන්න දෙන්නේ නැහැ. අපිට ආදරේ නැහැ. එයාලා ප්‍රොෆිට් කරගන්න තමයි හදන්නේ. ඊට පස්සේ බලන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක. ආ 1යි 2යි. එක වදිනවා දෙක වදිනවා මෙන්න මෙතනින් තුන වදිනකොට සෙල් කරන්නේ. වැදිලා තියෙන තුන. සෙල් වෙලා තියෙන්නේ. මොකක්ද උනේ? කඩාගෙන බයි වෙනවා. ඊට පස්සේ ආයෙ 1 2 3 ඔහොම හැමත් යනවා ඉතින් ඕඩර්ස් තමයි. ඔන්න මෙතනත් ආයෙ ට්‍රෙන්ඩ් ලයින් වලට ඒත් කෙලවලා තියෙනවා. පොඩ්ඩක් හරි යවලා තියෙනවා. දැන් මෙන්න මේ දෙක ගහගෙන ඉන්න මේ දෙක ගහගෙන මෙතෙන් තාම බයි කරන දැන් මේ කුට්ට ජුට් වෙනකොට කට්ටිය හිතනවා මේක සෙල්ෆිෂස් එකකුත් නෑ බයිම තමයි ඒක බලන්නේ මට කොහාටමයි යන්නේ මාකට් එකක් වෙමයි අන්න මෙහෙම බයි වෙනවා කියලා බලාගෙන ඉන්න හැබැයි සෙල් වෙනවා කඩාගෙන ඔන්න ඊට පස්සේ රෙසිස්ටන්ට් එකෙන් එයාලට සපෝට් එක මේ ආයි රෙඩ් එකක් දෙනවා මම ඒකේ කිව්වේ නැත්තම් මොකද ට්‍රේඩ් කරන්න නැති වෙනවා මාකට් එක ට්‍රේඩර්ස් නැති වෙනවා මේව දිගට ට්‍රැප් කරන්න ගත්තොත් අපි මේ ඔන්න කැඩුනට පස්සේ රෙසිස්ටන්ට් එක වැඩ කරලා තියෙනවා ඊට පස්සේ ආයෙ වගේ තමයි බෑක් කෑලි එකතු නැති එක දෙක තුන එක දෙක තුන ඒක නෑ ඊට වැඩියක් තියෙනවා ගොඩක් වෙලා ආයෙ එනවා කල්ලා ආයෙ රිසෙට් එක අද අපිට බලද්දි ඒකෙත් පොඩි දෙයක් තේරෙනවා ගොඩාක් දුර සපෝට් එක කැඩුවට පස්සේ රෙසිස්ටන්ට් එකට වැඩ කරන ප්‍රමාණය වැඩි නම් බලමු අතර මේ මම කියන්නේ මේව කරන්න කියලා මේ වෙන ඩේට් කරන්න යනකොට කොහොමද මේ එන ඩේකෙත් අර දෙයක් තියෙනවා කියන එක මම කිව්වේ ඔය මෙතනත් එහෙම එකක් නේද මේ 6 2 3 ගානේ මෙතන තේරුණා ඒත් මොකද්ද බයි කැඩුනා ආපහු රෙසිස්ටන්ට් එකේ බයි එක ගිහින් තියෙනවා ඒකෙත් පොඩි මෙමෝ එකක් තියෙනවා මේ ඒත් ඉතින් පොඩ්ඩක් හරි දැනගෙන ඉන්න පොඩි කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන් ට්‍රේඩ් එකක් එහෙම දෙයක් තියෙනවා මේ මේ 6 දෙකක් වගේ ගන්නවා ඒක නම් ටිකක් වැඩ කරලා මෙහෙරි කඩලා දෙන ඔන්න අතට මේ හරි පොඩ්ඩක් අම්බර්ලා දාලා දෙන ඒක ඉවර කරලා කාලා මේ හරි ලොස් නාගෙන කට්ටිය හොඳට ඒ කරන ලොස් නාගෙන ඒකයි මම කියන්නේ රිටේල් ගත්තත් මම කියන්නේ කවදාකම පළවෙනි වීඩියෝ එකේ කියලා ඇති බැලුවේ නැත්නම් බලන්න වැඩ කරන්නේ නැහැ කියන්නේ වැඩ කරනවා හැබැයි මාර සීමිත ප්‍රමාණයක් ප්‍රොෆිට් වෙනවා හා සමානවම ලොස් වෙනවා එතකොට වැඩක් නැහැ නේ ඒක තේරුම් ගන්න එපා ප්‍රොෆිට් වෙනවා වගේම ලොස් වෙනවා කියන්නේ කවුන්ට් එක හැමදාම එක්ක බ්‍රේක් ඉවර් එක්ක ලොස් සයිඩ් වැඩක් නැහැ අන්න මේ ටික නෝට් ඩවුන් එකක් දාගන්න ඕනේ ඒක ලික්විඩිටි මේ හැදෙන තැන් මේ තියෙන්නේ මෙතෙන්ට තව දාගන්න මේ previous day ලෝ previous day high previous day low ඔය දෙකෙන් තියෙන ඔය ටිකේ තමයි ලික්විඩිටි තියෙන්නේ ඔව් හරි ඔය ටික තමයි ලික්විඩිටි කියලා අපිට ඉගෙන ගන්න තියෙන ඔන්න ඔය ටික තමයි ඊට පස්සේ ඉන්ස්ටිටියුෂනල් ඕඩර් ෆ්ලෝ වලදී අපිට අහු වෙනවා ඉන්ටර්නල් ලික්විඩිටි එක්ස්ටර්නල් ලික්විඩිටි කියලා තව ලික්විඩිටි වර්ග දෙකක්. ඒ ටික මම පස්සේ කියලා දෙන්නේ ටූල් ඇඩ්වාන්ස් එක. ඉන්ස්ටිටියුෂනල් ඕඩර් ෆ්ලෝ එක එහෙම ටිකක් සැරයි. ඒ කියන්නේ ටිකක් වැඩිපුර තියෙනවා. ඒක කියන බය වෙන්න එපා එහෙම උගත් නැහැ. මම එක්ස්ප්ලেইন කරලා දෙන්නම් පස්සේ දැනට ලික්විඩිටි කියන්නේ මොනවද? සල්ලි. ඒ කියන්නේ මාකට් එකේ වැටෙන ඕඩර්ස්. ඒ ඕඩර්ස් වැටෙන තැන් එක එකයි ට්‍රේඩ් කරන එක එක විදිහකට අනුව එයාලගේ රේට්ස් ඒ තැන්වල වැටෙනවා. එතකොට buy side liquid consolidation එක දෙපැත්ත ගත්තම උඩ පැත්තේ මෙන්න මෙතන buy side liquidity තියෙනවා. ඊට පස්සේ ආයි යට පැත්තේ sell side liquidity තියෙනවා. මේ වගේ channel එකක් මෙහෙම ගත්තාම මේවට අපි කියනවා channel එකක් කියලා. මේ channel එක ගත්තා මෙතන තියෙනවා trend line liquidity. ඔයගොල්ලෝ trend line liquidity ඕන මේකත් එක්ක ගන්න. මෙන්න මෙතෙන් දෙනක මේ ලෝ එකේ මේ ලෝ එකේ මේ ලෝ එකේ මේ ඔක්කොම තියෙන්නේ සෙල් සයිඩ් එකට ලික්විඩිටි ඊට පස්සේ මේ ටික මේ හයිස් කර මොනවද බයි සයිඩ් එක ලික්විඩිටි ඒකට අපි අරකට කියන ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩිටි කියලා ඊට පස්සේ මේ මෙතන මේ තියෙන මොනවද ලෝස් වල ලික්විඩිටි මේ ලික්විඩිටි මේ ලෝවර් ලික්විඩිටි ඒක මම කියන්නේ මේ ලික්විඩිටි ගොඩක් තියෙන ඒක මම කියන තාමත් මාකට් එකේ සෙල්
පස්සේ මේ තැන් වල තියෙනවා liquidity. මේ අර ස්පෙෂල් ඕඩර් ෆ්ලෝ එකෙන් ගොඩක් liquidity අරන් තමයි ඉතුරු කරන්නේ. ඒ ඉතුරු වෙන වෙලාවල තියෙන ඒවට residual liquidity කියලා කියන එක මහලු දෙයක් නෙමෙයි. ඒතර ඒක දැනගන්න ඕන දෙයක් නෙමෙයි. ඔය මේ liquidity මෙතන ලස්සන මාකට් එක buy model එකක් තියෙනවා. 1 2 3 මේ high එක කරලා මේ high එක කරලා මෙන්න මේ high එක මෙන්න මේක තමයි high consolidation මේ high එක තමයි මෙතනින් ගන්න. ඒ daily තමයි මාකට් එක buy model මොකද එහෙම බලන්න. ඕ හරිනේ liquidity ටික ඔන්න ඔච්චරයි. liquidity ගැන මොනවා හරි doubt එකක් තියෙනම් chance එක තියෙනවා වෙලාව තියෙනවා. හරි 15ක් වගේ. 9ට අපි නවත්තමු. liquidity ගැන මොනවා හරි doubt එකක් තියෙනවා. net එක වෙලා උගන්නපු දෙයක් ගැන මොකක් කරේ වුණත් තියෙනවා. නැරි මම අයින් කරන්නද අයින් කරන්න බෑ. මොකද අවුලක් නැද්ද? බට් එක්ස්පර්ට් ලා ටිකක් නෙමෙයි බලයි. ඒ කරාද? ඒසස් නැද්ද වාර? මට සිරි වෙන කේස් අපිට තියෙන අපි කරන්න කොට. ප්‍රශ්න අහන එක ඉවරයි. උන්ට එපා වුණා අපිට උගන්නන්න ගන්න බියෝ. ප්‍රශ්න නැද්ද? අවුලක් නැද්ද? නැත්නම් මං කියන්නේ ඇහෙන්නවත් නැද්ද? ඊට පස්සේ මේ weekly open වල daily open වල මේ දම් පාටියට monthly open එක මේ කහ පාටියට weekly open එක නිල් පාටියට daily open එක ඔන්න ඔය liquidity තියෙනවා මේ monthly open ගොඩක් දුරට monthly open වල liquidity ඇත්තටම ඕක කේස් එකක් නැද්ද තේරෙනවද මම මෙතන බලන්න මේ liquidity එක ඔක්කොම මේ week එකෙන් කස් කරලා ගන්නවා මේ highs වල තියෙන ඔක්කොම liquidity එක මේ month එක දැන් week එක දැම්ම ගත්තා මාකට් එකට buy වෙන්න ඕන හැබැයි buy වෙන්න බෑ buy orders වැඩි ඒකේ ඉන්න මොකද්ද කරේ stop month එකක් දැම්මත් ආයි අයින් කරා ආයි මෙහෙ stop month කරා ආයි උඩට මොකද දැන් මේක හිමීට නොදැනුවත්ව මේ high එක ගලවනවා මෙහෙම ladder එකක් වගේ shape එකේ ගිහිල්ලා මේ වගේ ගොනා වගේ ගිහිල්ලා මෙතන අයින් කරනවා නේද මේ liquidity ගන්නවා තමයි මේ වෙන සතිය කියන හැටින් පටන් ගන්න සතිය ගන්න buy එකක් තියෙනවා මෙතන මේ හරි මේ ටික අරන් තමයි එන්නේ මොකද මේ ස්ටොක් ෆන්ඩ් එක ගැහුවේ තවත් 2022 දෙසැම්බර් 27 උදෑසන 9ට ගහන උදෑසන 9 කියන්නේ බොහෝ දුරට මේ හයි එක තමයි ඔව්නේ මොකද අවුලක් නැත්තම් අපි zoom එක එන් කරමු එහෙනම් මොකද කරන්නේ එන් කරන්නත් එපාද එතකොට ලික්විඩ් තියෙන තැන් වලට ගොඩක් අර වික් එකකින් කැක්ටින් වගේ ගන්න එතකොට ගොඩක් ආරේ එහෙම නැහැ ඒ කියන්නේ ස්ටොක් ෆන්ඩ් එකක් තමයි වික් එකක් කියන්නේ ස්ටොක් ෆන්ඩ් එකක් ඒකම ස්ටොක් ෆන්ඩ්ස් කියන්නේ කියන්නේ ඒක නෝවාට දැනගන්න ඕන ලික්විඩිටි ගන්නෙ කොහොමද කියලා මාකට් එක මට ආපු දේ හරියට මට තේරුම් නැහැ කියන්නේ ලික්විඩිටි ගන්නෙ වික් එකකින්ද කියලා දැන් ප්‍රශ්න අහන්න පොර කොහෙද ගියාද
අර තේරෙන විදිහට නම් එයා හැපුවේ ඒ කියන්නේ ලික්විඩිටි ගන්න වික් එකකින්ම කියලා මම අර මම කළා වෙන්න පුයින්ද වික් එකකින්ම නේ මූවමන්ට් එකකට ගන්නවා එතන මේ ලික්විඩිටි ගන්න තියෙන්නේ දැම්ම වෙන්න කියන ඒක ප්‍රයිස් එක කොයි වෙලෙත් යන ලික්විඩිටි වලින් ලික්විඩිටි වල බයි සයිඩ් එකෙන් සෙල් සයිඩ් එකට සෙල් සයිඩ් එකෙන් බයි සයිඩ් එකට ඒක ඉන්ස්ටිටියුෂනල් ඕඩර් ෆ්ලෝ එක කියලා දෙද්දි මේ ඔටෝ ක්ලියර් කියලා දෙන්න ඒක තේරෙන හොඳටම තේරෙන කියලා දෙන්න දැනට මේ ලික්විඩිටි හැදෙන තැන්දී ලික්විඩිටි ගන්න කොහොමද ඒක නම් පොතවල දාන්න ලික්විඩිටි එක හැදෙන තැන් ලික්විඩිටි වර්ග ටික මොනවාද ලික්විඩිටි මාකට් එකේ හැදෙන තැන් මොනවාද කියන එක ඔළුවට ගියාද කියන එක තමයි මට දැනගන්න. ඒක තමයි අද Zoom එකේ පරමාර්ථය. ඒක ඔළුවට දැම්ම නම් මේවා වැඩ කරන විදිය මම පස්සේ කියලා දෙන්නම්. මේ තාමත් නැත්තත් ආයි පාරක් මම කියනවා මේ කියලා දෙන්න concept ටිකක් විතරයි. මේවා apply කරන්නේ කොහොමද කියන එක වෙනම blend කරලා මම blend එකක් දෙන්න comment එක තුල. ඇමසිස් එකක් කරන විදිය පවා සම්පූර්ණ කියන්න. එතකොට තමයි මට එපා. ඔයගොල්ලෝ අහන ප්‍රශ්න උත්තර දෙන්න. ඒත් කමන්න කරලා දෙන්න. එහෙනම් අදට Zoom එක නවත්තුමු. හරිනේ අවුලක් නැහැනේ. අවුලක් තිබ්බොත් YouTube එකට මම වීඩියෝ එක දානවා අයි පාරක් බලන්න. අවුලක් තිබ්බොත් කමෙන්ට් එක වගේ දාන්න. අපේ group නම් chat group open කරන්නේ නැහැ. මොකද අපේ තියෙන group එක මගේ ගොඩක් පරණ group එකක් එක මම ඒ chat කරන්න දෙන්නේ නැහැ. කට්ටිය chat කරොත් බෑ. ඒ group charter වෙනවා. අනිත් එක මේවට ඉරිසියාකාරයව අර මේ ඇවිල්ලා උඩ පයින්න ගන්න ඒක කොහොමද මම chat open කරන්නේ නැහැ. ඒකෙන්ද YouTube comment section එකේ comment එකක් දාන්න තේරෙන දැනක් තියෙනවා. එතකොට මම ඒකෙන් බලලා එතකොට ඒකේ reach එක හැදෙනවා. YouTube channel එක මේ reach වෙනවා. එතකොට comment එහෙම ටිකක් මේ වෙනකොට කොහොමද මේ channel එකත් පොඩ්ඩක් share කරලා YouTube channel එක මේ කළ දෙන්න ඔක අපි අර තව දෙන්නෙක් එක කරන්නේ ඒ කට්ටියෙන් කරන්නේ මම කම්මැක් කියලා දෙයක් ඕනේ නැහැ මට ඒ කට්ටිය මගෙන් ඒක බලාපොරොත්තු වෙනවා මට කියන්නේ නෑ ඒ නිසා චුට්ටක් ඒකත් පුළුවන් නම් කට්ටිය ෂෙයා කරලා එහෙම සපෝට් එකකුත් ඒ channel එකට දෙන්න ඔයාලට උදව් පිළිර තමයි ඒ කට්ටිය channel එක හදලා වැඩේ කරගෙන යන්නේ මම මේ රෙකෝඩ් එක දුන්නාට පස්සේ මම මේ කිසිම දෙයක් කරලා මම මේ රෙකෝඩ් එක යාළුවා දානවා උත්තර ඊට පස්සේ යාළුවා ඒ එඩිට් කරලා ලස්සනට හඳුනලා කියලා YouTube එකට දාලා ඔක්කොම කරන්නේ ඒ කට්ටිය තමයි ඒ නිසා ඒකට සපෝට් එකක් දෙන්න අනිවාර්යයෙන් එහෙනම් ජය වේවා අද නවත්තමු අපි ආයේ හෙට රැට වගේ සෙට් වෙලා ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ ලික්විඩිටි කතා කරලා පස්සේ OB ටික බේසික් OBs ටික තියෙනවා OBs වර්ග තුනයි ඒ ටික මම ඒවා නම් අනිවාර්යයෙන්ම පුළුවට දාගන්න පොත පැනක් එහෙම තියාගෙන මේවා ටිකක් ලියා කියාගෙන එහෙම හරි ලයින් එකක් දාගෙන මේක හොඳට ඉගෙන ගන්න ආයි ලොවෙත් නැති chance එකක් මේක කවුරුවත්ම දෙන්නේ නැහැ මෙහෙම ඒකින්ද මේකේ උඩරින් වැඩක් ගන්න මං ඉල්ලන්නේ එච්චරයි එහෙනම් හැමෝටම ජය වේවා good night Okay, well, good night. හරි කියලා හෙට හම්බෙමු එහෙනම් Okay. okay